තියෙන්නේ එඩියුකේෂනල් ව්ලොග් එකක් නම් නෙවෙයි. අද තියෙන්නේ ඩේ ව්ලොග් එකක්. හෙලෝ හෙලෝ, ඉතින් ඔයාලට කොහොමද? අද තියෙන්නේ එඩියුකේෂනල් වීඩියෝ එකක් නෙවෙයි, ඩේ ව්ලොග් එකක්. ඉතින් වීඩියෝ එක ආරම්භ වෙනකොටම අක්කයි මයි මේ යන්න හදන්නේ සැලූන් එකට. ඉතින් අපි මේ දැන් සැලූන් එකට යන ගමන් තමයි ඉන්නේ. ඉතින් අපි දැන් සැලූන් එකට ආවා. ඉතින් එයා අක්කා එයාගේ වැඩේ කරගන්න ගමන් මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් අරගත්තා. ඉතින් මේ තියෙන්නේ දැන් අපි ගෙදර එන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් අක්කයි මායි ඉතින් පොඩි කතාවක ඉතින් අපි දෙන්න කතා කර කර දැන් ලෑස්ති වෙන්නේ ගෙදර එන්න. ඉතින් ගෙදර එන ගමන් අපි සුපර් මාකට් එකටත් අපිට යන්න වුණා. ඉතින් අපි සුපර් මාකට් එකටත් ගිහින් ඒ අවශ්‍ය බඩුත් අරගෙන දැන් ආයෙම ගෙදර එන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් අපි දෙන්න කතා බහ කර කර දැන් මේ ගෙදර එන ගමන්. ඉතින් අපි ගෙදර ඇවිල්ලා කරපු මුල්ම වැඩේ තමයි අපේ පුංචි මාළුවන්ට කෑම දාපු එක. ඉතින් අක්කා තමයි මේ කෑම එක බොටල් එකට දාන ගමන් ඉන්නේ. ඉතින් මේ විදිහට තමයි ඉතින් අපි අපේ මාළුවන්ට මාළු කෑම දැම්මේ. ඉතින් මේ තියෙන අපේ පුංචි පොන්ඩ් එක. ඉතින් ඒක පුංචි වුණාට ඒකේ ඉන්නවා චූටි චූටි මාළු පැටව්. ඉතින් අපි එයාලට කෑම දැම්මා. ඉතින් ටික ටික හවස් වේගෙනත් ආවා. ඉතින් අපි හිතුවා අපි අක්කලයි මේ ඔක්කොම වෙල පැත්තට යන්න. ඉතින් මේ මං ප්ලේන් එකකුත් කැමරාවට හසු කරගත්තා. ඉතින් මේ තියෙන්නේ අපේ ගෙවල් පැත්තේ තියෙන සුන්දර වෙල් යාය. ඉතින් ඒක මෙන්න මේ විදිහට තමයි සුන්දර විදිහට අපිට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ පුංචි ඇළක්. Hello, hello, welcome back. Hi, my dear friends. ඉතින් වීඩියෝ එකේ මමත් ඉන්නවා එහෙන් මෙහෙන්. මේ තියෙන්නේ ඕලු මල්. හැබැයි ඕලු මල් නම් තාම පිපිලා නැහැ, පොහොට්ටු. ඉතින් මේ තමයි සුන්දර වෙල් යාය ඈතට පේන විදිය. ඉතින් හරිම ලස්සනයි. හිත ඇත්තටම නිවෙනවා. ඉතින් අපි මෙහෙම වීඩියෝ කර කර ආවා. ඉතින් මේක තමයි අද මගේ ව්ලොග් එක. ඉතින් මගේ චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.